සියලු දෙනාටම ආයුබෝවන්. හෝම් රෙස්ටෝරන්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ ගෝවා කොළ මැල්ලුමක්. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. අතු ගෝවා ග්‍රෑම් 200යි, බීලුණු ගෙඩි භාගයක් කපාගෙන තියෙනවා. හීනියට කපාගත් අමු මිරිස් කරලක්, හීනියට කපාගත් නයි මිරිස් කරලක්, ගාගත්ත පොල් කෝප්පයක්. මුලින්ම අපි ගෝවා කොළ ටික ලුණු මිශ්‍ර වතුරෙන් හොඳට හොදා ගන්න ඕනේ. ඊට පස්සේ ගෝවා කොළ ටික මෙන්න මේ ආකාරයට හීනියට කපා ගන්නවා. මේ තියෙන්නේ අපි කපාගත්ත ගෝවා කොළ ටික. කපා ගන්නා ලද ගෝවා කොළ වලට පොල්, ලුණු, අමු මිරිස්, නයි මිරිස් සහ ලුණු එකතු කරනවා. දැන් සියල්ල හොඳින් කලවම් කරනවා. හොඳින් රත් වුණ තාච්චියට පොල් තෙල් මේස හැන්දක් එකතු කරනවා. තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ අපි ගෝවා කොළ ටික තෙල් එකට එකතු කරනවා. දැන් තෙල් එකත් එක්ක ගෝවා කොළ හොඳට කලවම් කරනවා. විනාඩි 2ක් පමණ මේ ආකාරයට කලවම් කරමින් තෙම්පරාදු කරගන්නවා. මේ වෙලාවේදී ඔයාලට ලුණු රස බලලා මදි වගේ නම් තව ලුණු ටිකක් එකතු කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම ඉක්මනින් හදපු ලුණු තෙම්පරාදුව. මේ වීඩියෝ එකේ link එකත් මම end screen එකේ දාන්නම්. ඒකත් ඔයාලා බලන්න. මැල්ලුමේ වතුර ගතිය අඩු වුණාට පස්සේ අපි ලිප ඕෆ් කරනවා. ඔන්න දැන් අපි ගෝවා කොළ මැල්ලුම හදලා ඉවරයි. ඔයාලත් මේ විදියට හදලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. අපේ තවත් වීඩියෝ බලන්න අපිව subscribe කරලා තියාගන්න. එහෙනම් අපි අලුත් වීඩියෝවකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.